Hello friends, මං අද ප්ලේ කරන්න යන්නේ මචං Angry King. හරි මචං, ඉතින් මේකේ ඉන්නවා මේ ගේම් එකේ ඉන්නේ පොඩි දෙයක් මචං, ලෙල්ලටම තද වෙන ගොන් රජෙක් ඉන්නවා මචං. අන්න ඌට ප්‍රෑන්ක් කරන්න තමයි මචං මේ තියෙන්නේ. මං ලෙවල් 13ක් දුර තියෙනවා මචං. ඒ ඔක්කොම ගේම් වල ප්ලේ කරමු. මේ ඉතින් ඒකේ පළවෙනි එපිසෝඩ් එක මචං. ගේම් වල යමන් අපි දුරත් අරගෙන මං ගිනි ගොඩ බලපන්. අවසන කාමරේ. අර මොරා බං. අර ගෑනු දෙන්නෙක් ඉන්නේ කවුද දන්නේ නෑ නේ. අර අපිට ඒ වැඩක් නෑ මචං. ආවි යමන් මෙතන ඉන්නවා කියන මචං, මෙතනින් යන්න අපි උඩ තට්ටුවට. මිනි යන්න පැති නැද්ද? නෑ තියෙන්නේ මචං මෙතන යන්න. දැන් ඉතින් පෑනිල්ලක් තමයි. අඩෝ සිරාටම යමු මචං. අඩෝ යමු. මේ මොකුත් නෑනේ මචං. මේකත් ඈරගෙම මෙහෙට යමු. අඩෝ මෙහෙ වහලා කියන්කෝ. මං හිතන්නේ මචං දෙවෙනි ලෙවල් එක වගේ ඉඳන් මේ මෙහෙට යන්න පුළුවන් මේ මචං. ආ දැන් මචං යන්න පුළුවන් වෙයි. අර මචං ඉතින් මේ ගොබ බෙලෙක් ඉන්න මේ බෙලෙක් ගාවින් යද්දි මචං පරීක්ෂාකාරී යන්න මචං. ඇහැරෙන සුළුයි. මේ මචං ගොබ්බ රජාගේ සිංහාසනය උපහන්න වෙන්නේ. දෙකයි මචං. සැබ පුටු බං. අර ඉතින් වැරද්ද දෙක තමයි මං ගාව තියෙන මචං පොඩි කාමරේ තියෙන උරේකුයි ළඟ ඔය එකතු කරා හැදුව පොඩි ගෑණි මණිකයක්. ඒ මචං රාජාගේ සිංහාසනය. නෑ මචං. ඉතින් වෙන වැඩේ බලමු. මචං ඉතින් රජා සැපත් දෙනවා. බලපන් එන්නේ හැටි මං හැටි බලපන්කෝ. රජා දෙකට අඩෝ සිරානු පැඩ්ඩ නේද? රජා පැඩ්ඩ බං. කවුද දන්නේ ඔය පොඩි ස්ථානවල පඩින්නේ. අඩෝ ලැජ්ජා නෑනේ. අඩෝ මුටේ එකට තරහා ගියා බං. පව් ඈ. පිස්සුද බං පව් නේ. මං දැන් කරන වැඩේ මට කියලා ඉන්නම්කෝ. අඩෝ කවුද එක්කේ? වැඩින් එක. අඩෝ අර ගෝල් කාකා නේද? මහා මූ අමු ගවේ මචං. අර ඔට්ටුනක් දාගත්ත ගොන් කාකෙක් ඉන්නවා මචං මේකේ. අඩෝ අර රජා ඉන්නේ කෝ අර බෙලෙක් යා. ආ බෙලෙක් යනට යනවා. අපි වහලට යමන්කෝ. වහලේ මූදුරට යමු මචං. ඔය බෙලෙක් කිව්වොත් අපේ දකින්න මචං. ආයෙ යන්න මචං. දකින්න දකින්න. මං ආදින මචං කාතුර. හරි මර වැඩි කියන විදිහට නෑ මචං. මේ මෝඩ රජා දැන් මචං අම්මු ගමේ කියලා. ඔක අපි වෙන දෙයක් නෑ. ඕක දැන් මේ මෙතන තියෙන අර කැට බෝලේ. ආ ගොබා එන ගොබ්බ එනවා මං. ඔය දැන් අර කැට බෝලේ තියෙන මචං. ආන් ඒ කැට බෝලේට මේ මාලිගාවේ ඉන්න ගම්මේ සිව් දාලා යනවා කියනකෝ. ඌට ආතල්ලු බං. අඩෝ සිරාටම ආතල්ලු බං ඌට. මං ඔහාවේ ආතල් ලියන්න තමයි හදන්නේ. මේ බැනර් එක කපාගන්න මචං. හරි මචං එකක් කැපුවා. තව මෙහෙත් එකක් තියෙනවා. ඒකක් කපාගමු. මේක හතුරු ගත්තා කැපුවා. අඩෝ ගොබ්බ අම්මා අඩෝ බෙලෙක් කෙනෙක් යන්කෝ. අනේ බං බාලයන් මං බෙලෙක් යන්න. උඹට පුළුවන් නෑ මාට ඔකෙන් ආවින්න. ඊ මචං අර බෙලෙක් එක්. අර බෙලෙක් යන මෙතන. ඊට වරේ. අනේ මේ යන් බාලයන් මං අරු කෑ ගහනවා විතරයි බං. හරි මචං ඌත් යනවා. නෑ දැන් ඌ එන්නේ යන්නේ. නෑ මේ මෙතන අඩෝ ගුණ රජ. මෝඩ රජ ආමු ගය ආ දන්නවනේ කියලා වැඩක් නෑ ඒවා. ආවේ අම්ම යන්න. මේ රජා ඉන්නවද? කොබ ඉන්නේ?. මේ මෙතන බං. ආ මේ පල්ලෙහාට බහිනවා අපි යමු. අවුන් වලින් දෙනෙක් කෙරුවා උන් වැඩක් නෑනේ. අර ඉතින් රාජබෝක් යනවා. ඉතින් දානෝ අද ගියා නේද? මේකත් දාමු. අඬේ හිරාවට බං බං. මේ මුන් වල මට අයින්නවා. ශිරාන් කියලා මාර වැඩේ නේ බං. අලි වැඩක් යන්කෝ. කොහේ බෙලෙක් ටික. අම්මා දැකලු ආයෙ නිකන් වාලයන් යන්න. උඹලා දැක්කා කියලා මම මුලා කරනවා මචං. මම මෙහෙට එන්න බෑනේ. ගොන්නද හරියට සැපත් වෙන්න යන්නේ. කොහෙද යයි දන්නේ අර බෙලෙක් වෙන්න තරහි. පිස්සු මේ මූ මෙතන කෑ ගහනවා. අනේ යම් පාරේ අම්මා යන්න. මං තටම ඉරන් යන හැටි. ඉතින් මට මේ පුටුව දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මම අර නෑ. මේකේ පුටුව තියෙනවා දැන් මෙහෙ. අපි මේ පුටුව දාමු. නෝ බෑ මම. Level complete. මචං ඕන් ඉතින් ගෝබ්‍රද ඉඳ ගන්න තමයි යන්නේ. දාන්න නම් දැන් මාමුම ගවයා කියලා. ඒ අඩෝ දැන් ගුවන් අතුල අප්පුඩි එක්ක ගහපල්ලා බං. අඩෝ බෙටි ගොඩේ නේද? මූ බෙටි කන්නේ කණ්ඩ දේවල් නැද්ද මචං? මගෙන් ඉල්ලුවා නම් පාන් පෙත්තකට ජෑම් ටිකක් ගාලා හරි දෙනවලු මචං. හා ඉතින් මේ මොරජා අලුතෙන් කෝට් එකක් කරන් බං ඒක අඳින්න යන්නේ රාජ සභාවට. කොහොමද මචං? ගම්වැසියන්ට පේන්න. මූටත් ඉතින් නිකන් ඉන්න බෑනේ මචං. මං රජාට දෙන්න යන්නේ පොඩි වැඩක්. මොකද්ද මචං? රජාගේ ඇඳුම් ගලවන. යන්නේ රජාව නිර්වස්ත්‍ර කරන්න දෙනවා. මේ ඉතින් පොත රෝස පාට එක නිල් පාට එක. රෝස පාට එක මෙහි තියෙනවා මචං. මේකේ බාගේ රෝස අරගෙන රෝස පාට එක අරගෙන මචං ආපි යමන් නිල් පාට එක ගන්න. අඩෝ ගොනා ඉඳලා කියන්කෝ. මේ නෑ මේ නෑ බෙලෙක් මචං ගොනක් යනවා අරහෙ. බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. මෙහෙට මං සේවි. නැත්තම් මං වාතයක් එනවා ඕක. ඕක වාතයක් එනවා මචං. වාතයක්. ආයෙ දන්නවනේ මචං. හරි මචං ගොනා යනවා. ගොනා යනවා. හේත් යන්නේ නේද? යමු යමු. නිල් පාට නම් තියෙන්නේ මෙහෙ මචං. මේ මචං ඔය එකතු කරාම හැදෙනවා බා. දැක්කම මචං හාදලා ඉවරයි. මේ ඉතින් යන්න තමයි තියෙන්නේ. රජා එහෙම කියන්කෝ. පලයන් පලයන් වාතේ පලයන්. මොකෝ පද්ද බ ආ ඩෝ සිරාට කියලා ආන් දැකලා. කො දැන් බෙලෙක් කියු ටික උඹේ. ඔපි අවුතු සේනාව මචං. ආ බෙලෙක් දෙන යනවා යන්න. උන් දෙන්න යනවා මචං. මේ ළඟ උඩින් එක්ක අරු කොහෙට ගියද දන්නේ නෑ, මට හොයන්නත් බෑ. හරි. අපි යමු. අතන දෙයකට ආවෙ කියන ඔකේ මොකක් කර එකක් දාගමු චීප්. ඕක කවුද බං? අනේ මට යන්න දීපන් මොන මොකද්ද? එනවද පස්සෙන්? නෑ නේ බං නෑ නේ. ඕන මෙතන මේ තියෙන්නේ අර තමයි කාමරේ. ඔය බලන්න තිබ්බෙත් දාලා. මොනවද මේකේ තියෙන්නේ ඉතින්? නෑ නෑ මොකුත්. අපි මේක දාමු මචං, අපි වැඩක් නෑ ඕවා. ඔන්න මචං රාජා සැපක් දෙනවා. අඩෝ ඇඳුම කරුණා වහගනින් ඕක. අඩෝ අඩු දැන්ද වහගන්න බං. මචං සතුරේ කරා මිතුරේ කරා මේ වැඩක් කරන්න එපා මචං. හරි මචං ඉතින් මේ මෝ රජා ඒ පාර මොකද කරලා තියෙන්නේ? මූ බං මාලිගාවේ ඉන්න ගම්වැසියන්ගේ ඔය කොසු ඉදල් රේක්ක ටික හොරකම් කරගෙන ඇවිල්ලා මූ ගාව තියාගෙන මචං. ඔය දන්නවනේ බං ගවයන් ඉතින් කොහොමත් මූට ඒවා බදාගෙන නිදා ගන්න ආසයිලු මචං. මං ඉතින් බදාගෙන නිදා ගන්න පුළුවන් තරමේ ගේමක් උඩ දෙන්න තමයි යන්නේ මචං. ආයි දන්නවනේ බං මාම වැඩ කරලා බැස්සොත් මේක කරලා තමයි දෙන්නේ මචං. මං පහලට අරන් තිබ්බේ නෑ බං. මෙහෙමත් තියෙයි දන්නේ නෑ. තුනක් තියෙනවා මචං. එහෙනම් පොඩ් තුනක තියෙනවා මචං මාළිගාව. මේ ඉතින් තව එකක් තිබ්බා. තව එකයි මචං හොයන්න ඕනේ. ඒක කොහෙද ඇත්තේ? අර පහළ තට්ටුවේද? තිබ්බ ඔකේ මොනවද මචං? බලලා මෙමු ඉතින්. එන්න මෙහෙ බං. තියෙනවා බං, මට යන් තියෙනවා වගේ පේනවා. ආ හරිනේ බං. ඔය තියෙන්නේ බාඩු මචං. දැන් අපි ගිහිල්ලා මචං මාලිගාවේ සීනුව තියෙන්නේ. අඩෝ කවුද දැක්කේ? කවුද දැක්කේ කීයද? ඔර උදේ කවුද දැක්කේ මාව? ආ ගෝන්දා දැන් මචං. ඌ මේ පාත් කරලා ඉන්නවනේ බං. අඩෝ ඔයා දොයේ ගන්න යන්න ඕනේ දැන්. ඉන්න මම මේ බෙල් එක ගහන්න. පොඩ්ඩක් ඉඳපන් මචං. ඌ මේ නිදා ගන්න යන්න බෙල් එක ගැහුවේ නෑ කියලා බං ඔය කෑ ගහන්නේ. කොහොම බෙල් කියෝ ටික? ඒ පියා ඔය ඉන්නේ ඌ. උඹ මම සේනාව. එයන් බලන්න එක එක. වරෙන් කොසිතල් තියෙන උඹ. තලන්න පෙරන්න උඹ. හරි මචං මෝටර් දාලා ගියා වගේ. ආ ඌ යනවා. අපි ෂේපේ ගිහිල්ලා මෙතන මචං මේ තියෙන්නේ අර සීනු මචං. ඒක ගහගමු. එතකොට හරි මචං. ලෙවල් කම්ප්ලීට්. මචං ගහමු. අර නිකන් අර බලපන්. කැරකෙන ගේම් වල හරි මචං. ඔය ඉතින් සීනු වල අද නිදාගන්න යන්නේ. අර රජා ඇඳුම් ඇඳලා මෝඩයා වගේ. බලපන් මුගේ ඇඟේ තියෙන රෝම ගොඩ. අඩු සුරාවටම. අපි යා මචං දැන් ඉක්මනට යන්න ඕනේ. ඕකා ඈරෙන්න කලින් මේ ටික දා ගන්න ඕනේ මචං කොහොම හරි. බලපන් මේ ඊළඟ බස්සේ බහින එපා නේද බං. ඉක්මනට මං එහා පැත්තේ තමයි මචං තියෙන්නේ ඒවා. එහෙම තිබ්බනම් අවුලක් නෑ මචං. මේ පැත්තේ දැන් මෙහෙට යන්න එපා. අයියා මචං මගේ දීල්ල නම් තියෙනවා එහෙනම් යන්න පුළුවන් නේ. අඩෝ සිරාටම තව පොඩ්ඩි මුගෙන් කන්න යනවා මට. හරි මචං. මේ තියෙන්නේ ගොන් රජා නීදි. ඕක ඇහැරෙනවා මචං. අපි ඉතින් ඉක්මනට තියාගමු. බලපන් වෙන දේ. රජ මචං කෝර කෝර නීදි. බලපන් ඉතින්. අඩෝ ඇහැරලා එනව නේද? අඩුවේ බලාගෙන අම්මට තලාගත්ත නේද? අඩෝ දෙකකුත් වැදුනා. අඩෝ බං තලා ගන්නවා නහයේ බලහන්කො ඉතින් දොඩම් ගෙඩිය වගේ නේ. අඩෝ සිරාට අයියෝ මචං එකට උට දරා ගන්න බැරි මචං ආඬනවා ඉතින්. දැන් මං කරන්න යන්නේ මොකක්ද දන්නවද? රජාගේ සිංහාසනයටත් දෙන්න යන්නේ මචං. මේ දැන් මේ රජා බං උගේ සිංහාසනේ තියෙනවනේ බං.. ඔය සිංහාසනයේ උඩ නැග නැග ඉන්න ඕන මචං. සිංහාසනයේ උඩ ඕක නැගගෙන මචං පුටුව කඩන්න ඕන යන්න බං. තරහා ගියාම මෙතන තියෙන මචං කීයද? අඩෝ කවුද දැක්කේ දැන්? ඔය යන්නේ අර ගොන් කාක්කද කොහෙද? අඩෝ සෙබළ මෙහෙන් එනවා කියන්කෝ. මට බය වුණා දැන්. ආ වරේ. අර පයින් ගන්න ඕනේ. හරි මේ බේබි ෂොන් තියෙන බා ගන්නකෝ. හරි. පාගත්තනේ. ආපියා මචං යන්න දැන්. ආඩේ නිකන් පාලයන් ගොණ්ඩ තව යන්න. මං දැන් මං ගාව කීයද තියෙනවා මචං? මං දැන් මේ කීය තරම් ගිහින් ගොබ්බ රජාගේ මචං කපන මොකද්ද කපන්නේ? රජාගේ මොකුත් නෙමෙයි මචං. ඕකගේ පුටුවේ කකුල කපනවා මචං බාගෙන කපනවා. එතකොට ඉතින් වෙන දේ සිතා ගන්න පුළුවන් නේ. හිතන්න වෙන මචං කාට හරි බලපල්ලා. අඩෝ මෙතන ගොබ්බෙක් ඉන්නවා. ඉතින් අපි මේ කපාවමු මචං. කපමු ගැම්මටම. ඉන්න බලපන් වෙන වැඩේ. ඔන්න මචං රජා ඉඳ ගන්න යන්නේ. අඩෝ බලගෙන. අම්මට යකෝ. අඩෝ සිරාවට මම තලාගත්ත නේද? මගේ ඉස්සරහ දරුවන් ඩිප්පෝ මචං. මං සාමාන්‍ය මිනිස්සු ඉන්නේ. ලැජ්ජයි බෑනේ. මචං දැන් මං මේ මෝඩ රජාට උඩින් නෙමෙයි මචං යටින් යන වැඩක් තමයි සෙට් කරන්න යන්නේ. එවන් කිසි රජත් අරින් ආවනේ. මේක මචං මාලිගාවේ ඉන්න බෙලෙක්කයෝ ටික ඉන්නවනේ බං. අර බෙලෙක්කයෝ ටිකට බං ටොයිලට් එකට එහෙම යන්න දෙන්නේ දවසට එකපාරයි මචං. ඒත් මචං එහෙම යන්න දෙන්නේ නේ මුගෙන් අහලලු බං. බලපන් ඉතින් ඒවා මුට නඩු නඩු දාන්න පුළුවන් මචං ඒ වැඩ වලට. ආ දැක්කද? ආ වරෙන්. වරෙන් පුතේ වරෙන්. කවුද ඉන්නේ? කොහින්ද ඉන්නේ? ඕනේ එක අපි යන්නේ. නැත්තම් බං මං ගාව තියෙනවා. අර මට යන්නද උඹ? අය පාලෙන් උඹ යන්න. අර මට යන්නලු බං. මං ගාව තියෙනවා මචං හොඳ සුවන් සබන් කෑල්ලක්. මුන් නාන්න නෑනේ ඉතින්. නාන්න සෙට් කරන්න තමයි යන්නේ ඉතින්. නාන්න තියෙන හොඳයි බං ඕවා. එහෙනම් පහන්න. මම දැන් මීටියා බලන්න ඕන මචං. ආයෙ මට ඉතින් උඹට ආනම් මනම් සාද්ද බද්ද එහෙනම් දන්නේ නෑ ඉතින්. මට ඉතින් කරන්න දෙන්නේ නෑ මචං. මං අද ඉන්නේ ගෙදර සාලේ. ඔව් මං මේ ගෙදර ඉස්සරහ තමයි මචං පාර තියෙන්නේ. ඉතින් මං වාහනේ යනකොට බං සාද්ද බද්ද ඇහෙනවා තමයි. ගණන් ගන්න එපා මට ඕක. මේ විදිහට එකට උඩට යන්න. මේක වහගමු. අඩෝ මෙන්න බෙලෙක්. අඩෝ සිරාටම බෙලෙක් ගියා වරෙන්. වරෙන් බෙලෙක් ගියා බලන්න. කොයිද බෙලෙක් ගියා? ඒ පාර මේ මෙහි ගොන් රජත් මෙහි බං. ආ වරෙන් රජා. අඩෝ මං කියන්නේ තරහ වෙන්න එපා ඈ. ඔය අර බෙලෙක් එනවද? එක බෙලෙක් ගානේ මං තමයි පස්සේ. කොයි දැන් මේ බෙලෙක් ගියා? අර හැඩ බලන්න කේරි. හරි දැන් උඹලා තාමත් මේ වීඩියෝ බලන්නේ ලයික් කරන්නේ නැතුවද බං? පොඩ්ඩක් ඉඳන් අඩෝ මොකද්ද බං? මං හැමදාම කියන කතාව මචං උඹලා ඇයි බං මේ නිකන් තියෙන ලයික් බටන් එක සබ්ස්ක්‍රයිබ් බටන් එක දැම්මටම ඔබාගෙන යන්න ඕන මචං. බලන් ඉතින් උඹලා ඔබන්න නැති හින්දානේ මේ අයියෝ බං. ගැම්මට බයම් මචං. කවුරුත් එනවද? අනේ මචං. පේන්න නෑ. මෙතන තියෙනවා වැසිකිළියක්. ඒක ඉක්මනට එකක් දාගමු. එතකොට හරි. රජා එනවා දුවපන් මචං. හරි මචං. අරු මට අයින්ඩ ආවා. උඹට පුළුවන් මට අයින්ඩ. එයා මචං මේ කොලේ අරගෙන රජාගේ පානයට දාන්න අමෘතය මචං. මම අවස්ථ කරලා දෙන්නම්කෝ ඕකට. හරි මචං රජා හැපත් එනවා. ඔය ඉතින් බොන්න යන්නේ අතුරු ආපද තියෙන්නේ. ඉතින් බොන මචං රජා. රසද? අඩ කෝප්පේ විසි දුවනවා කියන්කෝ. අඩෝ පෞද්ගලික වැසිකිළියත් වහලා මචං. අඩෝ ඒ පොදු වැසිකිළියත් වහලා. අයියෝ බලන් ආ පොඩි එකෙක් වගේ බං කලිසමේ දාගත්තනේ. ලැජ්ජායි බෑ මචං. ඔය මචං ඉස්සර රජාට දුන්නේ යටින් යන්නනේ. දැන් දෙන්න මචං උඩින් යන්න. අනේ එන මචං ගෝබ්බයා. අයියෝ අර මොකෝ කොහෙද යන්නේ අපි යමු. මට දැන් බෝතලයකුත් ඕන මචං. බෝතල තියෙන බං මේ යන්නේ මේ පුස්තකාල පැත්තෙන්. අන්න මෙහෙනේ බං තියෙන්නේ බෝතල්. බෝතලයකුත් ඈරගෙනම යමු අපි. ඔය මේ අනිත් තැන මචං. ඔය බෝතලේට පුරවන්න මචං මොකද්ද? රාජකීය වන මචං. මේ රාජමාලිගාවේ තියෙන දියරයක්. මොකද්ද මචං දියරය? අඩෝ ඇත්තටම මොකක්ද දන්නේ නෑ බං. අපි ඉතින් පුරවගෙනම බලමු මචං. එතකොට බැරි වෙයි බලන්න මචං. අර මේ මොකක්ද දැකලා කියන්කෝ. මේ මූ එනවා මචං. උඹ කියලා මං උඹට බය වෙයි. වරෙන් මේ බේබි ෂෝන් කියලා එකක් තියෙනවා පාගු ඉන්නකෝ. දැන් ෂේප්නේ. ෂේප් හරිද මහත්තයෝ ඔයාට? මේ මෙතන තමයි මචං දියරය. ඔව් පුරවගමු මචං. මචං මෙතන උඩ තියෙන්නේ රාජකීය පොදු වැසිකිළිය එතකොට මචං. ඒතකොට මචං මේ දියරය මොකද්ද? ඇත්තටම මොකද්ද බං? අඩෝ සිරාටම කියලා තව දෙයක් ගන්න අමතක වුණා මචං. මොකද්ද? මෙන්න මෙතන තියෙන මචං ඒක. ඒක වැහුවා. ඊට පස්සේ මේ රෙදි කොටස අපි අවුස්සලා බලමු. අඩෝ ඒක නෑ නේ බං. මේ මේක තියෙනවා කියලා. හරි මේ තියෙන භාණ්ඩේ මං මේක තමයි මචං හොය හිටියේ. රජ වගේ රාජකීය වෙන කුණු මේසේ මචං. මේක ගන්න ගිහිලා මේ මේකගේ සූට් එකට කොහෙද? මේ තෙල් එක දාමු ඌකට මචං. සෝස් වෙනුවට. කන්න පුළුවන් මචං ගාගෙන නැත්තම් රහ නෑ මචං. මේවා දාමු කේක් එකට. මොනවද මචං? චොකලට් දෙන්න මචං. අඩෝ අරකත් ඒව නේද? දැක්කනේ මචං දැන් යන්නේ උඩින්නේ. රජාට ෂෑපද කියලා තමයි අහන්න තියෙන්නේ මචං. හලෝ දැන් ආද මේ රජා මොකද්ද? අඩෝ ආවා කියනකො මේ ගොනා එපා වෙනවා මේ මූත් එක්ක නම් මොකුත් කරන්න බෑනේ. අපි යමන්කො මෙහෙට. මෙහි තියෙනවා මචං මට ඕන ලණුවක්. අර කියන්න කරනවනේ රජා අලුතෙන් උගේ පිළිමයක් හදලා ඒක අන්බොක්ස් කරන්න යන්නේ මචං. මං ඉතින් සුපිරිම වැඩක් දෙන්න තමයි යන්නේ ගොන් රජාට. ආ දන්නවනේ බං. මේ කියන්නේ පොඩිම හරි මචං. මේ දෙක එකතු කරලා භාණ්ඩයක් හදාගත්තා.. අද එහෙම පේන්න ඉන්නවද? නෑ නේද ඉතින්. අඩෝ රජ යනවා බං. දුම යකෝ. ඔර කියද්දි වෙනවේ. වෙලාවට මෙහෙම බලන් පොර යනකම්. ආඩෝ දැක්කනේ. ආ වරෙන් වරෙන් බෙලෙක් යා පිටතේ මෙහේ හරි. වරෙන් උඹ. කොහෙද බෙලෙක් යා? බෙලෙක්ක තහඩුව. ආ වරෙන්. උඹ වරෙන් ඉඳපන්. ඒ වරෙන් ඉතුරු ටිකක්. අඩෝ. අනේ නිකන් ඉඳපන් මචං එන්න වෙයි නං. කොහේ රජා? ඕඩර් ද එළියට කනින්න ඕන බං. ඕක ආයි කෑවේ ඕන මචං මේ තැන සේබළු පිරෙනවා. ඒක මචං අපි වාටයක් දාලා යමන්ද? යමන්නේ. බිලෙක් එහෙම නෑනේ. හා මචං මේ තැන තමයි රජා තියෙන්නේ. බලපන් ඔය ගොන් පිළිම හැටි. කයින් කරා මං දැන් මචං මේක. ඊට බං රජා පිළිමේ නෙමෙයි අරින්න මචං. ඉන්න බලපන් අඩෝ සිරාවටම බලපන් මගේ මේකප් එක කියාව. ලස්සනට බං රජා. ලස්සනට ක්‍රීම් එකක් දුන්න මං මචං රජාට. ඒ ඉතින් රජා සුදු වෙලා ගානට. ඒක දාන්න ඕන මචං. ඔන්න ඒකයි මචං වැදගත් වෙන්නේ. අදට මෙච්චරයි මං. එහෙනම් අපි ගියෝ.